වෙන කැමරාවකින් නගන්නේ ඕකේ වදිනවා. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ අලුත්ම vlog එකකට. අලුත්ම විදිහේ මේක විශේෂ වාහනයක් ගැන තමයි අද කතා කරන්න හදන්නේ. අපි මුලින්ම පටන් ගමු ඔය වයසෙන්. මයිලේජ් තාම 17. 17යි. අවුරුදු 17න් ඉන්න පොඩි කොල්ලෙක්. හැබැයි මේ වැඩේට අත ගහනකොට වයස කීයද? 15. 15යි. YouTube එකකින් කරන පළවෙනි වීඩියෝ එක තමයි මේක. අද Thivanka-B Vlogs අලුත්ම vlog එකක් කරගෙන තමයි ඔයගොල්ලන්ට ඇවිල්ලා ඉන්නේ. වේවැල්දෙනියේ පහළගමට. ඉතින් ඕගොල්ලොන්ට අලුත්ම විදිහේ වාහනයක් ගැන තමයි අද කතා කරන්න හදන්නේ. මේක විශේෂ වාහනයක්. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මේ වාහනේ ගැන YouTube එකකින් කරන පළවෙනි වීඩියෝ එක තමයි මේක. මොකද ඕගොල්ලෝ හැම වෙලේම දන්නවා Thivanka-B Vlogs කියන්නේ අලුත්ම දේවල් කරන YouTube channel එකක් කියලා. ඉතින් අදත් අපි ඒ වගේම අලුත්ම දෙයක් තමයි අරන් ඇවිල්ලා තින්නේ. අපිට ඒත් එක්කම විශේෂ කෙනෙක් ඉන්නවා පෙන්වන්න. ඉතින් ටිකක් මම හිතන්නේ කොළඹ ඒරියා එකෙන් පොඩ්ඩක් එහාට ගිහිල්ලා ඉන්නේ. අද පොඩ්ඩක් වෙනසක් කරන්න හිතුවා. මොකද හැම වෙලේම අපි කොළඹ ඇතුලේ තමයි වීඩියෝස් කරේ මෙච්චර කාලෙ. ඉතින් ඕගොල්ලෝ දන්නවා හැම වෙලේම Thivanka-B Vlogs කියලා කියන්නේ වෙනස්ම විදිහේ වීඩියෝස් ඕගොල්ලන්ට අරන් එන YouTube channel එකක්. ඉතින් ඉස්සරහටත් ඕගොල්ලන්ට අලුත්ම විදිහේ වීඩියෝස් බලා ගන්න Thivanka-B Vlogs subscribe කරන්න කියලා මතක් කරන ගමන් මම අද කියන්නම් අලුත්ම වැඩක් ගැන තමයි කතා කරන්න හදන්නේ. අලුත්ම වාහනයක් කිව්වොත් මම හිතන්නේ නිවැරදි. ඒ වාහනේ සහ ඒ වාහනේ හදන්න මහන්සි වුණ කෙනා ගැන තමයි අද අපි පෙන්වන්න හදන්නේ. අලුත්ම කෙනෙක් ඉන්නවා හඳුන්වා දෙන්න වාහනේත් එක්කම අපි එයත් එක්කම කතා කරලා කතාව පටන් ගමු. මොකද්ද වෙන්නේ කියන එක. එන්නකෝ. ඔයාගේ අපි මුලින්ම කියනකොට නම් මොකද්ද කියලා? මම නම කලින්දු සස්මික. කලින්දු සස්මික. ඉතින් මෙයා තමයි ඇත්තටම අද මේ වැඩේ ප්‍රධානම වැඩ කිව්වොත් මං හිතන්නේ නිවැරදි. බැලුවා ඔයගොල්ලෝ පේනවා නිකන් පොඩි කෙනෙක්. පොඩි තමයි ඇත්තටනේ. හරි. අද කලින්දු සස්මික ගැන තමයි අපි කතා කරන්න හදන්නේ සහ එයාගේ කරපු පොඩි අමුතුම විදිහේ වැඩක් ගැන. ඉතින් මට මුලින්ම කියන්නකෝ කලින්දුගේ මේ වයස කීයද කියලා? වයස 17යි. 17යි. ඉතින් 17 පොඩි කොල්ලේ. ඉතින් අපි කතා කරමු මෙන්න මේ වාහනේ ගැන පොඩ්ඩක්. මේ වාහනේට මේ විදිහට මේ තත්ත්වයට ගේන්න මහන්සි උනේ මේ කලින්දු තමයි. ඉතින් මට කලින්දු කියන්නකෝ මේ ඇත්තටම මේ වාහනේ මොන නමින්ද ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ? රෙඩ් මකරි. රෙඩ් මකරි කියලා. හරි. රෙඩ් මකරි කියලා දාන්නයි හිතුනේ වාට මේක. රෙඩ් මකරි කියන්නේ ගොඩක් පාටත් එක්ක FB එකේ දැක්ක රසදිය සීන් එකක් මේ ගියා. ඒකත් එක්ක රසදිය නමත් එක හැදුවා මේක. රෙඩ් මකරි කියලා වැටෙන්න ඕනේ කියලා. වෙනසක් නෑ. හැමෝම දාන්න නම් දාන්නත් දැන්. ඔව්. හරි. තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. අපිට මුලින්ම කියන්න ඕන කවුද මේ දැන් ඔයාලා දැන් අවුරුදු 17යි කියවනේ වයස. ඔව්. මේ වැඩේට අත ගහනකොට වයස කීයද? අවුරුදු 15යි. අවුරුදු 15යි. හරි. ඒ කියන්නේ දැන් අවුරුදු 2ක ප්‍රොජෙක්ට් එකක් මේක. ඔව්. ඉතින් අවුරුදු 2ක් ඔයාලට මේ මහන්සිය වෙලා ඇයි හිතුවේ මේ වගේ වාහනයක් මේ විදිහට හදන්න ඕනේ කියලා? පොඩි කාලේ ඉඳලා වෙනසක් කරන්න හිතුවා. මේක වෙනස් දේවල් කරා. මේකත් ඉන්නේ තිබ්බ පොඩි කාලේ ඉඳලා වාහනයක් ගහලා මගෙන් විදිහකට ලංකාවම දැන් තැනකට ගේන්න ඕනේ කියලා. ඒ විදිහට තමයි මේක හැදුනේ. හරි. ඒකේ මහන්සිය තමයි අන්තිමට මේ විදිහට රිසල්ට් එක විදිහට ආවේ. හරි. එතකොට අපි බලමු දැන් මේ වාහනේ ගැන පොඩ්ඩක් කතා බහ කරලා මොකද්ද මේකට වාහනේට මොකද්ද මේ වගේ පාටක් දාන්න හේතු උනේ මොකද්ද මොන වගේ විදිහට මේක වෙනස්කම් කරලා තියෙන්නේ සහ මුල් තත්ත්වෙන් ගේනකොට මොකද්ද තිබ්බේ කියන්නේ. ඉතින් අපිට කියන්නකො සාමාන්‍ය මේ මුලින්ම ගේනකොට මේ පාටමත් තිබ්බේ. නෑ කහ පාට තිබ්බේ. කහ පාට. කහ පාට තිබ්බ වාහනයක් තමයි දැන් වාහනේ සුදුයි රතුයි විදිහට වෙනස් කරලා තියෙන්නේ. හරි. එතකොට දැන් සුදු රතු විදිය වෙනස් කරලා විතරක්ද මේකේ තාම මොනවායි මොඩිෆිකේෂන් වෙලා තියෙනවද? ගොඩක් වෙලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය අපිට මුලින් මේක කම්පැනි එකකින් හදලා එළියට අවුට් කරන ඒ කාලේ ඒකට ඔරිජිනල් විදියට තියෙන කාලේ කියන්නේ ඒ කාලේ තියෙනට වඩා ලොකු වෙනස්කමක් මෙතන වෙලා තියෙනවා. ගොඩක් වෙනස්කම් බොඩි රංග වෙනස්කමක් වෙලා තියෙනවා. එන විදිහේ සාමාන්‍ය ගොඩක් වෙනස් වෙන්නේ සාමාන්‍ය වයිට් බොඩි කාර් එකක්. ඒක ගොඩක් අපි ඩොච් කෙන කාර් එකේ විදිහට වෙනසක් කරලා තියෙනවා. ඩොච් කියන කාර් එකේ වෙනස් කරලා. එතකොට මට කියන්නකෝ දැන් මේක දැන් ඩොච් එකක් නෙවෙයිනේ. දැන් ඩොච් එකක් විදිහට ඔයා සම්පූර්ණ මේක කන්වර්ට් කරලා තියෙනවා. එතකොට මේකේ ඔරිජිනල් වාහනේ මොකක්ද? Nissan Datsun B210 120y කියන එක. හරි. මට ඒකෙදි පොඩි දෙයක් කියන්නම්. ඕගොල්ලෝ මගේ channel එකේ තව මම කරලා තියෙනවා Nissan Datsun Y20 කියන මොඩල් එකේම කාර් එකක් ගැන. ඒක ලංකාවේ පළවෙනිම ටර්බෝ කරපු කාර් එක. නිල් පාට කාර් එකක්. මම මෙතන උඩින් link එක දාන්නම්. ඒ link එකෙන් ඕගොල්ලෝ බලන්නත් පුළුවන්. බලපු නැති එක්ක ඉන්නවා. මම හිතන්නේ ලංකාවේ ගොඩාක් කට්ටිය බලපු වීඩියෝ එකක් ඒක. දැනටත් මම හිතන්නේ සෑහෙන views තියෙනවා. සෑහෙන ඒකට comments මට එනවා. තව මේ වගේ වීඩියෝ කරන්න කියලා. ඉතින් ඒ හින්දාම තමයි මම කලින්දු හොයාගෙන එන්න තීරණය කරේ. මේ විදිහට කරපු තවත් වෙනසක් කරපු වීඩියෝ එකකින් ඕගොල්ලන්ට ගේන්න ඕනේ හින්දා. ඉතින් අපිට කියන්න දැන් මේකේ මොඩිෆිකේෂන්. දැන් පිටින් බැලුවාම අපිට මේ සාමාන්‍ය අපි පටන් ගමු ඉස්සරහින්. මෙතන ඉඳන් අපිට කියමුකෝ කොහොමද වෙනස්කම් වෙලා තියෙන්නේ මොනවද කරලා තියෙන්නේ කියන එක. ඉස්සරහා වාහනේ ඔරිජිනල් එන ගාන් රෙඩි ටිකක් දික් කරලා තියෙනවා. ඒක ඔරිජිනල් බාද තව ටිකක් ඔරිජිනල් එන දිගට ටිකක් දික් කරලා තියෙන්නේ මේක. හරි.
ඊට පස්සේ ඊට පස්සේ ගන්න සම්පූර්ණ මූණම ගහලා තියෙනවා. මේ මූණ ඔරිජිනල් කෑල්ලක් නෑ. මේක එන්නේ හෙඩ්ලයිට් දෙකයි. ඔරිජිනල් එන්නේ හෙඩ්ලයිට් දෙකයි. ඔරිජිනල් එන්නේ හෙඩ්ලයිට් දෙකයි. ඔව්. 7 ඉන්ච් එන්නේ. 7 ඉන්ච් එක. 7 ඉන්ච් එන්නේ. ආදින 7 ඉන්ච් එක. 4ක් දාලා තියෙනවා. 4ක් දාලා. ඒකට දෙකක් තිබ්බ එක දැන් 4ක් කරලා තියෙනවා. ඒක එළිය වැඩි කරගන්න ඕනේ. එළිය වැඩි කරගන්නයි ඩොට් පෙන්ම ගන්න. ඩොට් පෙන්ම ගන්න ඕනේ. හරි. එතකොට අපි හිතමු එක්කන ගත්තාම ඔයා පල්ලෙහා සාමාන්‍ය දැන් එන මේ බොනට් එකේ දිග වෙනස් කරලා තියෙනවා. මුළු වාහනේම ඉස්සරහට ඩික් කරලා තියෙනවා. මුළු වාහනේම ඉස්සරහට ඩික් කරලා තියෙනවා. හරි. ඔයා ඩොට් පෙන්ම ගන්න තමයි ඔයාගේ දැන් ටාගට් එක ඉන්නේ. හරි. එතකොට දැන් මේකේ දැන් ඩොට් එකේ සාමාන්‍යයෙන් එන්නේ මේ වගේ ලයිට්ස් එක ඇතුළටනේ. ඉතින් ඒ විදිහට ගන්න. එතකොට දැන් මේක 6 වාහනයක්. එතකොට ඔයාට හිතුම් නැද්ද සාමාන්‍යයෙන් දැන් මේ වගේ පරණ වාහනයක් මේ වගේ තත්ත්වයකට ගන්න පුළුවන් වෙයිද කියලා? පුළුවන්ගම තිබ්බා. ගොඩක් තැන් වලදී අතෑරිය වාහනේ. ඇතැරුණා. ඒ තිබ්බ හයියත් එක වාහනේ හැදුවා. යාළු විද්‍යා දෙක උදව් කරා ගොඩක්ම. ඒක වාහනේ සාමාන්‍ය අලුත් එකක් අතර ගන්න ඕනේ කියලා හිතුවේ. ඔයාට එතකොට දැන් මේක මොකක් හරි වා කුටියක් ඔළුවේ තිබ්බද මේ විදියට කරන්න ඕනේ කියලා නැත්නම් ඔයා මොකක් ෆොටෝ එකක් මොකක් හරි ආධාරයක් අරගෙනද මේක කරේ කොහොමද උනේ? ෆාස්ට් ෆුඩ් විදේශ කියලා කතාවක් ගියා. ඒ කතාවේ තිබ්බ ඇක්ෂන් කාර් එකේ කරනවා ගොඩක් මාසු තුනේ. ඒක කාර් එකේ බොඩියට ගැලපෙන විදිහට මොඩිෆිකේෂන් එක කරනවා. ගොඩක් අය මොඩිෆිකේෂන් කරන්නේ බොඩියට ගැලපෙන විදිහට. මේකේ බොඩියට ගැලපෙන විදිහටම ඩොජ් කියන කාර් එකේ ඉන්නේ ඒ ෆුල් ෂේප් එක. ඒ විදිහට මොඩිෆිකේෂන් එක කරා ඉස්සරහින්. හරි. ඉතින් රවින්දු දැන් 6 වාහනයක් මේක. ඉතින් ඔයා මේ වගේ 6 වාහනයක් හරි. අපි මුලින්ම කියමුකෝ මේ 6 වාහනේ ටියර් එක මොකක්ද කියලා? 1970 වාහනයක් මේක. 1976 වාහනයක්. බ්‍රෑන්ඩ් නිව් ආපු වාහනයක්. බ්‍රෑන්ඩ් නිව් ආපු වාහනයක්. හරි. සාමාන්‍ය මම හිතන්නේ දැන් මේ මොඩල් එකේ වාහන ගොඩක් අඩුයි ලංකාවේ. අපි කියන්නේ බ්‍රෑන්ඩ් නිව් කාර් ගොඩක් අඩුයි. 5G බ්‍රෑන්ඩ් නිව්. ඔය කියන්නේ දුවන තත්ත්වයේ තියෙන වාහනත් මම හිතන්නේ ගොඩක් අඩුයි තියෙන ඒවා ගොඩක් ඒවා අබලන් වෙලා එකතන වෙන නිසා තියෙනවා. ඉතින් ඔයාට මේ වාහනේ හම්බ වෙනකොට සාමාන්‍ය මොන වගේ තත්ත්වයකද මේ වාහනේ තිබුණේ? ඒ කියන්නේ පැදගෙන එන්න පුළුවන් තත්ත්වයක තිබ්බ එකක්ද නැත්නම් ඔයා වාහනේ ඇදගෙන ආවද කැරේක දාගෙන ආවද කොහොමද? ඇදගෙන ආවද? නෙට් එකේ වාහන සර්විස් කරලා ගොඩක්. වාහන වලින් එක જાති වාහන හම්බුණා. වැඩි මාසෙ තුනේ B210 කියන මොඩල් එකට. ඊට පස්සේ මම හරි ඩිසි දෙක ඇඩ් එකක් දීලා වාහනේ ගෙනාවා. හරි ඒනකොට ආවන ට්‍රයිල් එකක් බැරි වුණේ වාහනේ. ඊට ගත්තා අරන් ආවා. ඒක ඔයාලට බලපු ගාම විතර ඇල්ලුවා මේක වැඩේට හරි කියලා. වාහනේ බොඩි කන්ඩිෂන් එකේ සාමාන්‍ය තත්ත්වෙ තිබ්බා. දුන් තත්ත්වෙ හොඳටම බලපු විදිහට තිබ්බා. ඔව්. අරන් එනකොට ඊට පස්සේ ගොඩක් ප්ලේ ස්ටේම් ප්ලේ තිබ්බා. ගොඩක් ලෙඩ මතු වුණා. ඊට පස්සේ මගේ තිබ්බර හදිස්සියත් එක්ක වාහනේ හැම පදින තත්ත්වෙට මං ගන්න හැදුවා. ඊට පස්සේ මම වාහනේ හදන්න ඕන තත්ත්වෙට තාත්තා හදන්න කිව්වා වාහනේ. හරි. අපි ඔතනින් පොඩ්ඩක් නවත්තා. තාත්තා. හරි. අපිට කියන්නකෝ ඇත්තටම මේ ඔයා මේ ආභාෂය එන්න කවුද උදව් කරේ කියන්නේ? තාත්තා තමයි ගොඩක් තාත්තා තාත්තා තමයි උදව් කරේ. ස්ටේබල් කරන වාහන වලට. ඒ තිබ්බ ආසාවත් එක්ක ඒ ආභාෂයත් එක්ක තමයි ඔයා පොඩි කාලේ ඉඳන් දකින්න දේවලුත් එක්ක තමයි ඔයාත් මේ පැත්තට නැඹුරුනේ. හරි. එතකොට දැන් මේ වාහනේ දැන් ඔයා ගත්තා. අරගන්නකොට තිබ්බේ මේ විදිහ නෙමෙයිනේ. ආත්පසින්ම වෙනස් විදිහකට දින්නේ නැත්තේ. ඉතින් අපි මං හිතන්නේ ආත්පසින්ම වෙනස් විදිහක තිබ්බ එකේ මට ලොකු මෙදස් වගේක් හම්බුණා කවිදුගෙන්. මං ඒ ටික ස්ක්‍රීන් එකේ පැත්තකින් දාන්නම් ඔබට බලන්න පුළුවන් වෙයි. එතකොට මොන වගේ තිබ්බ වාහනයක්ද ඇත්තටම මේ තත්ත්වයට ගේන්න කවිදු මහන්සිලා තියෙන්නේ කියන එක. ඒක දැක්කාම ඔයගොල්ලන්ට තේරෙයි. ඉතින් අවුරුදු දෙකක ප්‍රොජෙක්ට් එකක් කියන්නේ ඇත්තටම ලේසි කාලයක් නෙමෙයි. අවුරුදු දෙකක් කියන්නේ ශ්‍රී ලංකාවේ නෙමෙයි නේ. ඉතින් අවුරුදු දෙකක් ඉස්සේ ටික හදලා මේ තත්ත්වයට වාහනයක් ගේනවයි කියන්නේ ලංකාවේ හැම තැනකම දන්න නම කිව්වොත් මොකද්ද? රෙඩ් මාකරි. රෙඩ් මාකරින් කිව්වොත් ඕනම කෙනෙක් දන්න වාහනයක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඇත්තටම මටත් මේ ඒකේ ලක්ෂයක් සෙට් උනේ පළවෙනියටම වීඩියෝ එක කරන්න. මොකද මං හිතන්නේ ගොඩක් කට්ටිය මේක වීඩියෝ කරන්න අහලා තිබ්බනේ. අහලා තිබ්බා. ඒවට වීඩියෝ ෆොටෝස් ෆොටෝස් කරලා වීඩියෝ තිබ්බා. ඒවට ලයිව් වීඩියෝ එකකින් ගියේ නෑ. ලයිව් වීඩියෝ එකක් ගියේ. ඒක තමයි පළවෙනි එක. ඒ කියන්නේ කයිදුත් දැන් ෆේස් කරන පළවෙනි වීඩියෝ එක මේ YouTube එකේ. හරි. හොඳ එක්ස්පීරියන්ස් එකක් ඒ ඔයාලටත් ඒක. හරි. ඉතින් ඔන්න ඔහොම තමයි කතාව අපි පටන් ගන්නෙ. ඉතින් අපි මේක වාහනේ තව ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් කියමු මේ කොටසට මොකද්ද කරලා තියෙන්නේ කියලා. මේකට ඔරිජිනල් කාර් එක ඉන්නේ අපිට මෙන්න මේ වගේ සෙට් එක කාර් එක. බෆර් එක. ඔරිජිනල් කඩු ගාඩ් එකක් එනවා. ඉතින් නිකල් බෆර් එක එනවා. ඔරිජිනල් බ්ලූ ෂෙල් එකක් එනවා. ඔව්. ඒ ඔක්කොම අයින් කරලා කාර් එක තව ටිකක් අපි පාත් ලෝ කරලා තියෙනවා. ඒ කියන්නේ පෙනුම වැඩි කරගන්න ලෝ කරනවා. මේ සෙට් එකයි ඔක්කොම අලුතින්ම ගහලා තියෙනවා තාඩුවලින්. මේ ඇඩ්ජස්ට්මන්ට් එකක් ඒක සාමාන්‍ය මොඩිෆිකේෂන්
අයිටම් එක දාලා තියෙනවා. ඔව් තව දැන් ගොඩක් කට්ටිය මොඩිෆිකේෂන් වලට යනකොට ගොඩක් කට්ටිය ඉන්නේ ෆයිබර් පැත්තට තමයි බර වෙන්නේ මේ මොඩිෆිකේෂන් කරන්න. හැබැයි මේ කවුද ෆයිබර් පැත්තට බර වෙලා නැහැ. මොකක්ද ඒ වෙනස ගැන අපි පොඩ්ඩක් කියමු. ෆයිබර් ගොඩක් කට්ටිය ෆයිබර් මොඩිෆිකේෂන් කරන්නේ. ඔව්. ඒත් සාර්ථක ෆයිබර් මොඩිෆිකේෂන් එක තාම ලංකාවේ නැහැ. ඒක වගකීමෙන්ද කියන්නේ? ඔව්. හරි කියමු. තහඩුවෙන් ගහන්න ගොඩක් කිව්වේ වාහනේ ඔරිජිනල් බොඩි එන්නේ තහඩු. ෆයිබර් වෙන කාර් එකකට ෆයිබර් වලින් ගියවට කිසිම ප්‍රශ්නයක් නැහැ. තහඩුවෙන් එන එකට තහඩුවෙන්ම ගියොත් අර මොඩිෆිකේෂන් එක ටිකක් සාර්ථකයි. සාර්ථකයි. අපිට ඕන විදිහට ඩිසයින් කරලා ගන්න පුළුවන් තහඩුව වාගෙන හයියස් තියෙනවා. ඔව් ඩැමේජ් එක දුන්නත් තියෙන ඩැමේජ් එක අඩු වෙනවා තහඩුවෙන් ගහන එක කියන එක තමයි ඔය කියන්නේ. ෆයිබර් එකක් හත්තුමත් කියන ෆයිබර් කුඩු වෙනවා. පපඩම් වගේ කැඩලා කැල්ල යනවා. හරි පපඩමක් දෙනවා. ඔව් ඉතින් ෆයිබර් නැතුව යකඩ බඳකට යන්න තමයි ඕගොල්ලෝ මේක ඩිසයින් කරලා දෙන්නේ. ඉතින් කියන්නකෝ මේ යකඩ බඳකට යන්නේකේ මට තව ප්‍රශ්නයක් වෙනවා කවුද දැන් මේකේ බර වැඩි වෙනවනේ එතකොට. ඒතර බර වැඩි වෙන එක ඒක වාහනේ වේගයට ස්පීඩ් එක මොකක් බලපාන්නේ නැද්ද? ගොඩක් ඉන්නේ වාපොල් එන්ජින් එකක්. ඒක පාපොල්. ඔව් ඒතකොට මේකේ ඔරිජිනල් එන්ජින් එකමද ඔයා දිගටම යූස් කරලා දෙන්නේ? ඒ කියන්නේ තියෙන කැලි අයින් කරලා දාලා තියෙන කැලි එක දැම්මොත් ඒ බරක් අඩු වෙනවා. ඒක ඒතර මොඩිෆිකේෂන් එක වෙලා තියෙනවා. ඒත් බරත අඩු වෙන්නේ අඩු ගේජ් නෑ අර. ඒක තමයි ඒක කරලා දෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් කියමු මෙතන දැන් ඔයා අමතරව ලයිට් තව මොකද ලයිට් එක යූස් කරලා තියෙනවා. සෙල් එක වෙනස් කරලා තියෙනවා. සෙල් එක ගැන පොඩ්ඩක් කියමු. සෙල් එක කියන්නේ ඇයි මේ වගේ සෙල් එකකට යන්නේ? සෙල් එක කියන්නේ ගොඩක් ඩොජ් එකේ සෙල් එක හදන්න දෙයක් අමාරුයි. ගොඩක් වාහනට මැච්චන විදිහට සෙල් එකක් හැදුවා සාමාන්‍යයෙන්. ට්‍රාන්ස්ෆර් බැජ් එකක් දාන්න. දැන් හයිස්පීඩ් වාහනයක මම දැන් අර ඉස්සෙල්ලා කරපු වාහනේත් මට ওই ප්‍රශ්නේ ඇවිල්ලා තිබ්බා. මේකෙදිත් දැන් මේ මට ඒ ප්‍රශ්නේ වෙනවා. දැන් සාමාන්‍ය නම්බර් ප්ලේට් එක පරණ වාහනයක භාවිතා වෙන්නේ මැද්ද. ඔයා දැන් ඒක පැත්තට දාන් තියනවා. සහ ඒකට වෙනම බ්‍රැකට් එකක් ඔයා යූස් කරලා තියෙනවා. පොඩ්ඩක් ඒක කියන්නකෝ. මම ඩොජ් එකේ සාමාන්‍ය නම්බර් ඔව් ඒ නිසා පැත්තට යන ප්ලේට් එක අරන්. ඔව් ඒක ඩිසයින් එකත් බේර ගන්නත් ඕනේ. ඩිසයින් එකේ රැක ගන්නත් එක්කලා නම්බර් ප්ලේට් එක තියෙන්නත් ඕනේ හින්දා මේ පැත්ත අරගෙන තමයි ඒක මෙහා කරලා තියෙන්නේ. ට්‍රීට්මන්ට් එකක් දාලා තියෙනවා ජස්ට් මොඩිෆිකේෂන් එකක් නැහැ. මොඩිෆිකේෂන් එකක් දාලා. හරි. ඒතර මෙන්න මෙතනින් කෑල්ලක් අපිට සෙට් කරලා තියෙනවා. අපි ඒක ගැන පොඩ්ඩක් කියමු. ඒක සාමාන්‍ය ඔරිජිනල් එන්න නම් වාහනේ ඇදලා යන්නේ. ඒක හදිස්සියක මොකද ඩැමේජ් එකක් වතේ වදින්නේ. ඒක අපි අරන් ඉන්නේ අපි වාහනේ දැන් මූණ ප්‍රදේශයේ තියෙන ටික ඔක්කොම අපි කතා කරලා ඉවර කරා. දැන් අපි කතා කරන්න හදන්නේ එන්ජින් එක ගැන. එන්ජින් එකේ මොකක්ද අපි මොඩිෆිකේෂන් එක කරලා දිනවා කියලා කිව්වා මම හිතන කවුද. ඔව් අපි මුලින්ම කියමු දැන් බොනට් එකට ඔයා ලොක් එකක් දාලා දිනවනේ. හරි. එතකොට මේක කොහොමද අරින්න තියෙන්නේ? මේක මොඩිෆිකේෂන් ලොක් එක. සාමාන්‍ය ස්පෝර්ට් රේස් වලින් කාර් වලට එහෙම එනවා. ස්පෝර්ට් වල හරි. එතකොට දැන් අපි ඒක අරලා බලමු ඇතුලේ කොයි වගේද කියලා. එතකොට ඔයා වෙනමම ටීම් කල එකක් අරන් තියනවානේ. ඒක ගෝල් කල එකක් දාලා තියෙනවා. ඒතරෝ එන්ජින් එක වෙනම පෙන්වන්න ඕන හින්දා වෙනම හයිලයිට් කලර් එකකට ගිහලා තියෙනවා ගෝල් කලර් එකට. හරි. එතකොට එන්ජින් එකෙත් මොකක් හරි මොඩිෆිකේෂන් එකක් කරලා තියෙනවද නැත්නම් තියෙන එන්ජින් එකමද ඔයා භාවිත කරලා තියෙන්නේ කොහොමද? ඔරිජිනල් තියෙන එන්ජින් එක උරයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයා කියන්නේ වේගය වැඩි කරන්න මොකද එහෙම එකකද නැත්නම් නෑ පොඩ්ඩක් එන්ජින් එක රිපෙයාර් කරලා රිපෙයාර් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයා ගන්නකොට දස්ති තියෙනකොට එන්ජින් එක පොඩ්ඩක් අවුල් තිබ්බා. හරි. අහකට ගලවලා එන්ජින් එක හදලා තියෙනවා. සම්පූර්ණ එළියට බාලා සම්පූර්ණම ආයෙ හදලා තියලා තියෙනවා. ඒකට දෙක ටීම් කලර් එක රෙඩ් එක යන්න ඕනේ හින්දා ඇතුලේ සමහර කොටස් රෙඩ් කරලා තියෙනවා. මේ විදිය තමයි හදලා තියෙන්නේ එන්ජින් එක. හරි. එතකොට මේකේ මේ අපේ එන්ජින් කැපැසිටි එකක් කිව්වොත් එන්ජින් කැපැසිටි එක 1200 එන්නේ. 1200. ඔව් 1200. 1200. හරි. එතකොට ඒක 1200ත් එක බලනකොට දැන් මේකේ තියෙන ඔයාගේ මොඩිෆිකේෂන් වලත් එක්කලා එන්ජින් එක අවුලක් නැහැ. පිකප් එකට මොකුත් වෙනසක් වෙන්නේ නැහැ. හරි. මේ විදියට තමයි අපි එන්ජින් එකේ තියෙන දේවල් ගැන කතා කරේ. අපි පොඩ්ඩක් බලමු මේකේ බඳෙත් වෙනසක් කරලා තියෙනවා කියලා කමින්ද කිව්වා. අපි ඒක පොඩ්ඩක් බලමු. බඳට ගියොත් කමින්ද සාමාන්‍ය මම දන්න හැටියට මේ වාහනේ සයිඩ් මිරර් එන්නේ සයිඩ් මිරර් එන්නේ මෙතෙන් තියෙනවා. ඔව් හරි. ඒ එන එක ඔයා අරන් තියෙනවා දොරට. ඔව් දොරට අරන් තියෙනවා. ඔව්. ඒකවල දොරට ගන්නකොට මේක ඔරිජිනල් ලාභ සයිඩ් මිරර්මද ඔයා යූස් කරලා තියෙන්නේ නැත්නම් මේක ඩොජ් එකේ ඉන්නේ සයිඩ් මිරර් එක මේ සිස්ටම් එක. ගැලන් සිග්මා කාර් එකට එන සයිඩ් මිරර් එක. සයිඩ් මිරර් එක වෙනස් කරලා හදලා තියෙනවා වාහනේට ගැලපෙන විදිහට. වාහනේ ගැලපෙන විදිහට ඒක හදලා තියෙනවා. හරි. එතකොට අපිට පේනවා මෙන්න මෙතනත් පොඩි වෙනසක් කරලා තියෙනවා කලර් එකේ. එතකොට මේක ගැන පොඩ්ඩක් කිව්වා. ඒක සාමාන්‍ය කාබන් ෆයිබර් වගේ වෙන්න පේන්ට් එක හදලා නිකන් ගහලා තියෙනවා නෝමල්. ඒරියා දාලා තියෙන්නේ. නෙට් එකක් තියලා ගහලා ඒ විදිය තමයි ගහලා තියෙන්නේ. එතකොට ආර්ට් එක අර කියන එකම කන්ටිනියු කරලා තියෙනවා රෙඩ් එක වයිට් එකේ මේ විදියට පැත්තෙනුත්. කරලා 1200 GT කියලා මෙතනින් මෙන්ෂන් කරලා තියෙනවා. මේ පැත්තට එනකොට අපි පොඩ්ඩක් කියමු මෙන්න මේ ටයර් එක ගැන.
ටයර් එකේ තව පොඩි වෙනසක් කරලා දිනවනේ. කියන වීල් සෙට් එකක් දාගෙන ටිකක් පළ වැඩි ඒක සාමාන්‍ය ඔරිජිනල් ටයර් එක මම හිතන උඩට පොඩි සහ පල්ලින් අඩුයි. වෙන්නේ සයිස් 12. දැන් දාලා තියෙන 13 සෙට් එකක්. 13 සෙට් එක. ඒතර ටිකක් ඩීප් එක වැඩි. ඩීප් එක වැඩි කරලා දාලා තියෙනවා. ඒතකොට මේක දැන් කපන කරන ඒවාට පුත් ගැටලුවක් නැත්නම් ඒක බඳුත් එක්කලා. ඒකත් එක්ක ගැටලුවක් නැහැ. වාහනේ කරකට යනවා පේන්ට් එක කරලා තියෙනවා. පේන්ට් එක මෙහෙ කරලා තියෙනවා. එලෝ වීල් එකේ කලර් එකට පවා ඔක්කොම තීම් කලර් එකට තමයි දුවලා තියෙන්නේ. net කරලා තියෙනවා. එතකොට ඒ සයිඩ්ස් ගන්න උනත් තව මොඩිෆිකේෂන් එකක් කරලා තියෙනවා වගේ පේනවා. සයිඩ් ස්ටියරින් එක දාලා තියෙනවා. ඔරිජිනල් එකේ කරන එක වාට එක වාහනට අඩිය පහත් කරලා පෙන්න ගන්න ඕනේ ඉන්න. මොඩිෆිකේෂන් එකට යන්න ඕනේ. දොර ලොක් ඔරිජිනල් ඒවා පාවිච්චි කරලා ඉන්න ඉතින් මේ. එතන ෆුඩ් එක මොකද්ද කරන්නේ? මේ සාමාන්‍ය ස්පෝර්ට් කෝඩ්නා කාර් වලට එනවා උඩ එකේ ටෙන්ට් එක. ඒ විදිහට කුෂන් ලෙදර් ටයිප් එකකින් එකක් තමයි ඒක යූස් කරලා තියෙන්නේ. කොරෝනා දෙයක් කරලා ඉන්නේ. වෙනසක් කරනවා හින්දා ඉතින් අනිවාර්යෙන් මොකක් හරි තියෙන්න බැරි. ඒතර ඔයා මෙතනත් මොකක් හරි බඳේ වෙනසක් වෙලා තියෙනවා. සාමාන්‍ය දීප සයිස් එකකටමද මේ? නෑ බඳේ ලොකු වෙනසක් කරලා තියෙනවා. මේක ඔරිජිනල් කෝඩෝ කාර් එකක්. ටූඩෝ කරලා තියෙනවා. ටූඩෝ කරලා තියෙනවා. ඒ කියන්නේ ස්පෝර්ට් ගතිය වැඩි වෙනවා. මේ කැලේ ඉන්නේ. ඔව් මේ කැලේ ඔය අමතරව ඇඩ් කරලා තියෙන එක. ටූඩෝ එකේ රබර් ෂේප් එකෙන් මේ ෂේප් එකේ විතර ගන්න ඕනේ හින්දා. හරි. ඒතකොට මෙතනින් බඳ සාමාන්‍ය දැන් තියෙන ප්‍රමාණයට වඩා ඔය එළියට පුම්බලා තියෙන්නේ. ෆෙන්ඩර් එකක් දාලා අර සයිඩ් ස්ක්‍රීන් එකට මැච් වෙන්න හදලා තියෙනවා. ඒක පිටිපස්සෙන් තමයි හදලා තියෙන්නේ. හරි. ඔය විදිහ තමයි වාහනේ බඳ තියෙන්නේ. හරි. අපි එහෙම පිටිපස්සට ආවොත් එහෙම පිටිපස්සේ ලොකු වෙනසක් කරලා තියෙනවා කියලා පේනවා. පිටිපස්සේ පොඩ්ඩක් කිව්වොත් පිටිපස්සේ ඩක්ටේල් එකක් හදලා තියෙනවා. ළම ආනන්ද එලිවිෂන් එකටම මැච් වෙන්න විදිහට හදලා තියෙනවා. එතකොට ලයිටිං පැත්තක ලයිටිං ඔරිජිනල් ඒවාට වා යූස් කරලා තියෙන්නේ. ඔරිජිනල් ඒවා යූස් කරලා සාමාන්‍ය B210 එකක් මොඩිෆයි කරන්න ගැලපෙන්න ඕනේ ලයිට් එක තමයි. ටේල් එක ගහගෙන සාමාන්‍ය කස්සිය ගහන්න සයිස් එකට ලොකුට ගහලා තියෙනවා. එතකොට අපි කියමු මේ ඩැක්ටේල් එක. ඩැක්ටේල් එක කියන්නේ මොකද්ද? ඩැක්ටේල් එකේ මොකද්ද වාහනේට වෙන්නේ? අපි ඒක ගැන කිව්වොත් සමහරට දන්න ටිකක් ඉන්න පුළුවන් මේක ගැන. මොඩිෆිකේෂන් එක තමයි ගොඩක් අය ගහන්නේ. ඔරිජිනල් එන්නේ ස්පීඩ් එක වැඩි කරගන්න කොන්ටැක්ට් එක. ගොඩක් ගන්න මොඩිෆිකේෂන් පැත්තට තමයි ඒක බලන්නේ. ගොඩක් මොඩිෆිකේෂන් පැත්තට තමයි එන්නේ. හරි. එතකොට සයිලන්සර් එකෙත් වෙනසක් කරලා තියෙනවා. බීට් සයිලන්සර් එකක් දාලා තියෙනවා. සාමාන්‍ය මේ වගේ වාහනයකට මෙච්චර මහන්සිලා මොඩිෆිකේෂන් එක කරවලා සබ්ජෙක්ට් නැත්තම් වැඩක් නැහැ. ඉතින් ඕගොල්ලන්ට මම තව දෙයක් කියන්න ඕනේ. මොකද මගේ ඉස්සෙල්ලා වාහනේ මම පෙන්නපු වෙලාවේ මේ මට ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා බීට් එක පෙන්නුවේ නැහැ කියලා. ඉතින් අපි මේක පොඩ්ඩක් ස්ටාර්ට් කරලා බීට් එක පෙන්නමුනේ.